දැන් කතා කරන්න යන්නේ database management question set number 19 එක ගැන. ඉතින් අපි කලින් වීඩියෝස් තුනේදී කතා කරපු question set තුනෙන් අපි create කරගත්ත database එකට අදාළව තමයි මේ question set එකේ තියෙන questions ටික යන්නේ. ඉතින් අපි මේ create කරගත්ත database එකේ පොඩි වෙනස්කම් ටිකක් queries use කරලා change කරගන්න තමයි මෙන්න මේ question set එකේදී අපිට කරගන්න තියෙන්නේ. ඉතින් මේ තියෙන question set number 19 එක. ඉතින් ඒකේ පළවෙනියටම අපිට කියලා තියෙනවා two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter that information in the student table. ඉතින් මෙතනදී අපිට කියලා තියෙනවා අලුතෙන් ස්ටුඩන්ට්ස් ලා දෙන්නේ grade 11 එකට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් එයාලගේ පල්ලෙහෙන් දීලා තියෙන details ටික අපේ database එකේ student කියන table එකට add කරගන්න කියලා තමයි තියෙන්නේ. ඉතින් අපි මේ data ටික add කරගන්න insert queries තමයි use කරගන්නේ. ඉතින් අපි ඒ query use කරලා මේ data ටික අපේ table එකට add කරගමු. ඉතින් මේ තියෙන්නේ අපි කලින් videos තුනේදී create කරගත්ත exam marks db කියන database එක. ඉතින් ඒකේ ඇතුලේ අපි class කියලා table එකක් create කරගෙන තියෙනවා. ඒ වගේම exam term කියලා table එකක් create කරන් තියෙනවා. ඉතින් ඒකට මේ වගේ data add කරගෙන තියෙනවා. ඊට පස්සේ තියෙනවා student table එක. ඉතින් ඒකෙත් මෙන්න මේ විදිහට data add කරගෙන තියෙනවා. ඊළඟට අපිට තියෙනවා student exam mark record කියන table එක. ඉතින් ඒකෙත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ විදිහට අපි කලින් videos වලදී data add කරගෙන තියෙනවා. ඊට පස්සේ අවසාන වශයෙන් අපිට තියෙනවා subject කියන table එක. ඉතින් දැන් අපිට මේකේ පළවෙනි question එක විදිහට අපිට දීලා තිබ්බේ මේ data ටික student කියන table එකට add කරගන්න. ඉතින් ඒ කියන්නේ මෙන්න මේ table එකට. ඉතින් මේකට අපි දැන් insert queries use කරලා මේ data ටික add කරගමු. ඉතින් මේ විදිහට මම මගේ insert query එක add කරගන්නම්. ඉතින් මේ විදිහට මම මගේ query එක add කරගත්තා. ඉතින් මම මුලින්ම insert into කියලා දාලා exam marks db කියන database එකේ student කියන table එකේ මෙන්න මේ columns වලට අපේ මේ අදාළ values ටික enter කරන්න කියලා තියෙනවා. ඉතින් මේ values enter කරගන්නකොට අපේ මේ class name එක දීලා තියෙන්නේ 11යි a කියලා. ඒ වුණාට අපි අපේ table එකට ගිහිල්ලා බලුවොත් අපේ මේ class name එක නෙමෙයි මෙතන තියෙන්නේ. class name එකට අදාළ id එක තමයි add කරගෙන තියෙන්නේ. ඉතින් ඒක හින්දා මම මගේ query එකේදී class name එක 11යි a කියලා input කරගන්නවා වෙනුවට මෙන්න මේ විදිහට sub query එකක් use කරලා අපේ මේ class id එක තෝරගෙන තියෙනවා මෙන්න මේ අපේ database එකේ class කියන table එකේ
ඉතින් ඒ class ID එක තෝරගෙන තියෙන්නේ class name එක 11A වෙන column එකට අදාළ class ID එක. ඉතින් දැන් අපි අපේ course එක execute කරගමු. ඊට පස්සේ අපි අපේ table එකට ගිහිල්ලා ඉතින් අපේ table එක refresh කරලා බලුවොත් ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපේ අලුත් user අපේ table එකට add වෙලා තියෙනවා. ඉතින් අපේ ඊළඟ userත් අපි මේ විදිහටම add කරගමු. ඉතින් අපේ ඊළඟ user ගේ මෙන්න මේ values ටික විතරයි change කරගන්න තියෙන්නේ. ඉතින් අපි මේ user ගේ values ටික විතරක් change කරගමු. query එක මේ විදිහටම තමයි එන්නේ. දැන් අපි මේ query එකත් execute කරගමු. ඉතින් දැන් අපි මේ data කියන එකට ගිහිල්ලා අපේ table එක refresh කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ අනිත් user add වෙලා තියෙනවා. ඉතින් දැන් අපි යමු අපේ ඊළඟ question එකට. ඉතින් ඊළඟට අපිට කියලා තියෙන්නේ index number STU004 student's last name should be changed to Moose. Write the relevant SQL query. ඉතින් මෙතනදී අපිට කියනවා මෙන්න මේ student index number එකේ ඉන්න student ගේ last name එක Moose කියලා change වෙන්න ඕනේ කියලා. ඉතින් මේකට අපිට use කරන්න වෙන්නේ update query එකක්. ඉතින් අපි ඒක use කරලා මෙන්න මේ විදිහට මේ student ගේ last name එක change කරගමු. ඉතින් මම මේ විදිහට අප්ඩේට් query එකක් use කරලා අපි මේ exam marks db කියන database එකේ student table එකේ last name එක Moses කියලා change කරන්න කියලා තියෙනවා index number එක STU.04 වන student ගේ. ඉතින් දැන් අපි මේක execute කරගමු. ඉතින් දැන් අපි අපේ table එකට ගිහිල්ලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ STU.04 කියන student ගේ last name එක තිලකරත්න කියලා තමයි තියෙන්නේ. ඉතින් දැන් අපි මේක refresh කරගමු. ඉතින් එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට Moses කියලා last name එක change වෙනවා. ඉතින් දැන් අපි යමු අපේ ඊළඟ question එකට. ඉතින් ඊළඟට අපිට කියලා තියෙනවා Natasha Vimalasena students contact number should be changed to 077150446. Write the relevant SQL query. ඉතින් මෙතනදී අපිට කියනවා Natasha Vimalasena කියන student ගේ contact number එක මෙන්න මේ විදිහට change වෙන්න ඕනේ කියලා. ඉතින් ඒකට relevant SQL query එක use කරන්න කියලා තියෙනවා. ඉතින් ඒකටත් අපිට update query එකක් තමයි use කරගන්න වෙන්නේ. ඉතින් අපි මේ විදිහට type කරගමු. ඉතින් දැන් අපි මේ query එක execute කරගමු. ඉතින් දැන් අපි අපේ table එකට ගිහිල්ලා refresh කරලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට phone number එක change වෙලා තියෙනවා කියලා. ඉතින් ඊළඟට අපෙන් අහලා තියෙන්නේ find out the details of all the students in the school. ඉතින් අපිට ඒකට මෙන්න මේ වගේ query එකක් use කරන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ query එක execute කරගමු. ඉතින් එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ ස්කූල් එකේ ඉන්න සියලුම ස්ටුඩන්ට්ස් ලගේ details ටික මෙන්න මේ විදිහට අපිට ලැබෙනවා. ඉතින් ඊළඟට අපිට කියලා තියෙනවා find the marks of mathematics subject of the all students in the first term. ඉතින් මෙතනදී අපිට කියලා තියෙන්නේ mathematics subject එකේ ස්ටුඩන්ට්ස් ලා ගත්ත marks ටික ඔක්කොම ගන්න කියලා. ඉතින් මේකට අපිට join queries තමයි use කරගන්න වෙන්නේ. ඉතින් අපි ඒකට අදාළ join query එක මෙන්න මේ විදිහට add කරගමු.
ඉතින් මෙතනදි මම මාක් සිලෙක්ට් කරගන්න කියලා තියෙනවා මේ exam marks db කියන database එකේ student exam mark record කියන table එකෙන්. ඉතින් ඒ සඳහා මම මේ table එක සහ මෙන්න මේ subject කියන table දෙක inner join කරන්න කියලා තියෙනවා. කොහොමද? මෙන්න මේ student exam mark record කියන table එකේ subject id කියන column එක සහ subject කියන table එකේ subject id කියන column එකේ. ඉතින් මේ විදිහට මේ tables දෙක connect කරගන්නකොට මේ subject table එකේ subject name එක mathematics වෙන row එකට අදාළ subject id එකෙන් තමයි connect කරගන්න තියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මම මේ student exam mark record කියන table එකත් එක්ක මේ exam term කියන table එකත් connect කරගෙන තියෙනවා. ඉතින් ඒකට connect කරගන්නකොට මේ student exam mark record කියන table එකේ exam term id කියන column එක සහ exam term කියන table එකේ term id කියන column එකෙන් තමයි connect කරන් තියෙන්නේ. ඉතින් ඒ සඳහා මෙන්න මේ exam term කියන table එකේ term name එක first term කියන එකට අදාළ term id එකෙන් තමයි මේ දෙක connect කරගෙන තියෙන්නේ. ඉතින් දැන් අපි මේ query එක execute කරගමු. ඉතින් එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් first term එකට අදාළ mathematics වල marks ටික මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට ඊළඟ question එක විදිහට දීලා තියෙන්නේ find all the marks obtained by all the students in the first term in Sinhala language and literature subject. ඉතින් මෙතනදී අපෙන් අහන්නේ first term එකේදී මේ Sinhala language and literature කියන subject එකට ළමයි ගත්ත ලකුණු ටික අරගන්න කියලා. ඉතින් ඒ සඳහා මේ query එකම අපිට use කරන්න පුළුවන්. අපිට මෙන්න මේ subject name කියන එක විතරයි change කරගන්න වෙන්නේ. ඉතින් අපි subject name එක add කරගමු. ඉතින් දැන් අපි මේ query එකත් execute කරගමු. ඉතින් එතකොට ඔයගොල්ලන්ට Sinhala language and literature කියන subject එකේ first term එකට අදාළ marks ටික බලා ගන්න මෙන්න මෙතනින් පුළුවන්. ඉතින් අපි ඊළඟ අවසාන question එක විදිහට අපෙන් අහලා තියෙන්නේ Amandi Vijayasinghe entered another school from this school before the first term examination due to receiving a scholarship. Therefore, remove the information on this student from the student table. ඉතින් මෙතනදී අපිට කියනවා මේ Amandi Vijayasinghe කියන student scholarship එකක් හම්බෙලා first term එකට කලින් වෙන ස්කෝල් එකකට මාරු වුණා කියලා. ඉතින් ඒක හින්දා database එකේ එයාගේ තියෙන තොරතුරු ටික අයින් කරගන්න කියලා තියෙනවා. ඉතින් ඒ සඳහා අපිට delete query එකක් use කරන්න පුළුවන්. ඉතින් අපි ඒක මෙන්න මේ විදිහට add කරගමු. ඉතින් මම මෙන්න මේ විදිහට delete query එක add කරන් තියෙනවා. ඉතින් මෙතනදී මම කියලා තියෙන්නේ මේ exam marks db කියන අපේ database එකේ තියෙන student කියන table එකෙන් මේ first name එක Amandi සහ last name එක Vijayasinghe කියන student ගේ data ටික delete කරගන්න කියලා. ඉතින් දැන් අපි මේක execute කරගමු. ඉතින් දැන් අපි අපේ මේ student කියන table එකේ data වලට ගිහිල්ලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Amandi Vijayasinghe කියන ස්ටුඩන්ට් තාම ඉන්නවා. ඉතින් අපි මේක රිෆ්‍රෙෂ් කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික ඔක්කොම අපේ database එකෙන් ක්ලියර් වෙලා යනවා. ඉතින් දැන් අපි අපේ question set number 19 එකට අදාළ requirements ටික ඔක්කොම achieve කරගෙන අවසන්යි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් question set number 20 එකත් එක්ක හම්බ වෙමු.